අපේ යාළුවෙක් අහලා තියෙනවා අයියේ කඩ ගහන හැටි රිප්ලයි වීඩියෝ එකකින් දාන්න කියලා. ඉතින් මේවට කියන්නේ කැඩිලි කියලා නෙවෙයි. මේවට කියන්නේ රෝලින් එහෙම නැත්නම් බ්‍රේක්. කැඩිලි කියලා කියන වචනේ වැරදි. ඉතින් මේ යාළුවා අහලා තියෙන්නේ රෝලින් දාන්නේ කොහොමද බීට්ස් ප්ලේ කරන ගම. ඉතින් මම කියලා දෙන්නම් අද කොහොමද ප්ලේ කරන්නේ කියලා. එක බීට් එකක් අරගෙන කියලා දෙන්නම්. මම මේ හැම බීට් එකකම on beat off beat ඔක්කොම කියලා දීලා දෙනවා. ඉතින් අපි සින්දුවකට ප්ලේ කරනකොට අපි දැනගෙන ඉන්න ඕනේ බීට් එකේ on beat එක off beat එක සහ ඒකට දාන්න පුළුවන් රෝලින් කිහිපයක්. ඉතින් ඒ ටිකෙන් අපි තමයි අපේ ප්ලේයින් ස්ටයිල් එක හදා ගන්න ඕනේ. ඒ කියන්නේ on beat එක ප්ලේ කරනවා off beat එක ප්ලේ කරනවා අපි දන්න රෝලින් වලින් දෙක තුනක් දාලා ප්ලේ කරනවා. අනිත් එක තමයි රෝලින් හැමතැනටම දාන්න සින්දුවකට අපි ප්ලේ කරනකොට. හොඳයි. මම 6/8 beat එක උදාහරණයක් විදිහට අරගෙන කියලා දෙන්නම්. මම 6/8 beat එක කලින් කියලා දෙනවා මෙන්න මේකයි. open touch ring shot open ring shot. හරි. දැන් මම ප්ලේ කරලා පෙන්නන්නම් 6/8 beat එකේ on beat එකයි off beat එකයි rolling එකයි. මේ තුනම එකට එකම කොහොමද? on beat එකයි off beat එකයි rolling එකයි අපි දැනගන්න ඕනේ සින්දුවකට ලස්සනට ප්ලේ කරන්න. හොඳයි. මම දැන් කියලා දෙන්නම් කොහොමද මෙන්න මේක බැලන්ස් එකේ අපි ප්ලේ කරන්න ඉගෙන ගන්න කියලා. මෙන්න මේ ක්‍රම ටික ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේක ඉක්මනට පුරුදු වෙන්න පුළුවන්. මුලින්ම on beat එක ප්‍රැක්ටිස් කරන්න. open touch ring shot open ring shot. මම මේ කලින් කියලා දෙන්නවා. හුරුවතින් open එකයි හුරුවතින් touch එකයි හුරු නැති ඇති ring shot එකයි. ඊසේ හුරුවතින් open එකයි හුරු නැති ඇති ring shot එකයි. beat එක විතර ප්ලේ කරන්න. ඊට පස්සේ off beat එක. හුරුවතින් open එකයි හුරු නැති ඇති ring shot එකයි හුරුවතින් open එකයි හුරු නැති ඇති ring shot එකයි. හුරුවතින් touch එකයි හුරු නැති ඇති ring shot එකයි. open ring shot touch ring shot. beat එක 6/8. දැන් අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ on beat එකෙන් 4යි off beat එකෙන් 4යි. on beat එකෙන් 4යි off beat එකෙන් 4යි. ඒ විදිහට දිගට ප්ලේ කරගෙන යන්න ඕනේ. අන්න. එකයි තුනයි හතරයි. එකයි තුනයි හතරයි. අන්න ඒ විදිහට ටික වෙලාවක් ප්ලේ කරනවා. එතකොට අපිට on beat එකයි off beat එකයි ඕන විදිහට මාරු කරගන්න පුළුවන්. ඊගාවට අපි මේකට rolling එකක් ඇඩ් කරගන්න ඕනේ. rolling එක අලුතෙන් පුරුදු වෙන මේ විදිහට ප්‍රැක්ටිස් කරන්න. හුරුවතින් touch එකයි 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 හුරුවතින් touch එකයි. 1 2 3 4 5 6 හුරුවතින් touch එකයි හුරුවතින් touch එකයි. rolling එක ප්‍රැක්ටිස් කරාට පස්සේ මේ මම මේක ලේසි rolling එකක් කියලා දුන්නේ. මීට වැඩිය ඇඩ්වාන්ස් rolling උත් ඔයගොල්ලන්ට දාන්න පුළුවන් මොන rolling එකක්. මුලින්ම මේ ලේසි එකකින් පුරුදු වෙන්න. මුලින්ම මෙන්න මේ rolling එක දානවා on beat එකෙන් 3යි. ඊට පස්සේ ආයෙත් rolling එක දානවා off beat එකෙන් 3යි. ආයෙත් rolling එක දානවා on beat එකෙන් 3යි. ආයෙත් rolling එක දානවා off beat එකෙන් 3යි. ඔය විදිහට දිගටම ප්ලේ කරන් යන්න. දැන් මම ඒක ප්ලේ කරලා පෙන්නනවා. මේක ටික දවසක් ඔයගොල්ලෝ ටික දවසක් ඕනේ නැහැ දවස් දෙකක් තුනක් තමයි හොඳට ප්ලේ කරන්න පුළුවන් නම් ඉතින් මේක හොඳට ප්‍රැක්ටිස් වුණාට පස්සේ සින්දුව හොඳට අහන්න ඕනේ සින්දුවේ වරවසේ සින්දුවේ මේ ඕෆ් බීට් ගොඩක් කරලා ප්ලේ කරන්න තියෙන්නේ සාමාන්‍ය වර්ස් එකේ මැද වගේ තමයි සින්දුවේ ඒ කියන්නේ සින්දුවේ මැද කොටසේ අන්තරා කොටසේ මැද තමයි මේ ඕෆ් බීට් එක ප්ලේ කරන්න තියෙන්නේ සින්දුවට මේ ඕෆ් බීට් ප්ලේ කරන තැන් වෙනස් වෙනවා සහ රෝලින් ප්ලේ කරන්න ඕනේ ගොඩක් වෙලාවට සින්දුවක් පටන් ගන්න දැන ඒ දෙකම සින්දුවක වර්ස් එකක් පටන් ගන්න තැන වගේ තැන් වල තමයි rolling play කරන්න තියෙන්නේ. roll උත් හැමතැනම play කරන්න එපා. අදාළ තැන විතර play කරන්න. ඉතින් මේ practice කරනවා වගේම හොඳට සින්දු අහන්නත් ඕනේ. එතකොට තමයි අපිට සින්දු වල තියෙන arrangement ඔක්කොම ලස්සනට play කරන්න පුළුවන්. හොඳයි ඉතින්
මේ වගේ වීඩියෝස් බලන්න අපේ TikTok channel එක follow කරන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒක ඔයගොල්ලන්ට මේ ධර්මකා play කරන විදිය සහ අනිත් instrument play කරන විදිය බොහොම සරලව ඉගෙන ගන්න පුළුවන්. හොඳයි නම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.